එනවා පොලිසියේ කූඩුව ගාවට උදේ 5:00. අම්මා කෙනෙක් සුදු ඇඳගෙන, ඒ සුදු ඇඳගෙන ඉන්න අම්මා දිහා බලනකොට ඒ අම්මා ඇවිල්ලා තිබ්බේ අර කූඩුව ඇතුලේ ඉන්න පුතාව බලන්න. පුතේ ඇවිල්ලා අර බෑග් එකෙන් ඇදලා එක එක කෑම ජාති අර කූඩුව ඇතුලේ ඉන්න පුතාට දෙනවා. එක එක නොයෙකුත් ජාති කෑම ජාති. මොනවද ඒ කෑම වල තියෙන්නේ? පුතේ අර කිරිදානෙට ගිහිල්ලා එතනින් හම්බුණ කෙහෙල් ගෙඩිය, එතනින් හම්බුණ අර කිරි කෑල්ල කැවුම් ගෙඩිය, පුතේ අරක ඔතාගෙන ඇවිල්ලා දුන්න මේ පුතාට. පුතේ අම්මා කියන්නේ අම්මට ගෙදර යන්න බෑ, පොලිසිය කූඩුව ඇතුලේ පුතාව දාලා ගෙදර යන්න බෑ. එක දවසක් එක පුතෙක් උදේ පාන්දර අම්මා හදලා දෙන කෑම එකට බනිනවා. ඇයි ඒ කෑම එකේ තියෙන්නේ පොල් සම්බුලුයි බතුයි? මෙයා බනිනවා මට මේ ජරාවද කන්න තියෙන්නේ. බැනලා ඉස්කෝලේ යන්නේ අම්මට. අම්මා ඒත් පස්සෙන් ගිහිල්ලා අර පුතාගේ බෑග් එකට අර පොල් සම්බුලුයි බතුයි ඔතපු කෑම එක දානවා. මොකද අම්මා දන්නවා මේ පුතාට බඩගින්න එනවා කියලා අම්මා.